Hello everyone. දැන් අතරම අපිට එන කෝල්ස් වලින් අපිට තේරෙනවා මේ කෙස් අඩුව තියෙන ජනගහණයෙන් බහුතරයකට hair transplant කියන්නේ මොකක්ද කියලාවත් අතරම අදහසක් නැති එක. මොකද මේක අතරම නව්‍ය සංකල්පයක් නව්‍ය ප්‍රතිකාරයක්. ඉතින් ඒ හින්දා අද මම කරන්න යන්නේ මේ hair transplant මොකක්ද කියලා ඔයගොල්ලන්ට තොරතුරු දෙනවා. දැන් බලන්න පිරිමි හැටියට අපේ කෙස් යන්නේ ඉදිරිපස්ස කොටස හරි පිටිපස්ස. ඔය මැද හරියෙන් යනවා ඉස්සරහන් නල්ල හරියෙන් යනවා. ගිහිල්ලා ඊට පස්සේ උඩ කොටසම මුඩු වෙනවා. දැන් මේ කෙස් යෑම ඇත්තටම කෙස් හැලීමක් නෙවෙයි. එතන වෙන්නේ කෙස් වර්ධනයේ අඩුවක්. කෙස් ගහ එන්න එන්න සින්දු වෙනවා, කෙටි වෙනවා, නොපිනී යනවා. එහෙම වුණාම කෙස් මුඩුවක් වෙනවා, තට්ටයක් වෙනවා. දැන් ස්ත්‍රී පක්ෂයේ කෙස් යන්නේ උඩ ප්‍රදේශයේ ඒක හා සමානව හැමතැනම අඩු වෙනවා. එතකොට කෙස් බෙදෙන තැන තමයි ඒගොල්ලෝ මුලින්ම තේරෙන්නේ. ඒගොල්ලෝගේ ඉස්සරහා hair line එක පොඩ්ඩක් ඉස්සෙන්න පුළුවන්. නානකොට කෙස් උඟක් ගැලවෙනවා කියලා තේරෙනවා ඒගොල්ලන්ට. කෙස් තුනී ගතියක් පේනවා. පුරුෂ ස්ත්‍රී භාවය දෙපාර්ශ්වයටම උඩින් අර හිරු එළිය වැටෙනකොට නැත්නම් සදා එළිය එනකොට හිස දිස්නේ ගහන්න අර කෙස් අතරින් උඟක් හිදස් තියෙනවා වගේ පේනවා. දැන් ওই ගැටලුව තමයි උඟ දෙනෙක් මුහුණ පාන්නේ. එතකොට ඒගොල්ලෝ මෙතෙන්ට එන්නේ ඒ යම් විසඳුමක් හොයාගෙන. දැන් අපි කරන්නේ Sapphire කියලා තාක්ෂණයක්. hair transplant තාක්ෂණයක්. දැන් Sapphire කියන්නේ තුර්කියේ තියෙන නවීනතම කෙස් පද්ද කරන ක්‍රමය. කෙස් පද්ද කරනවා කියන්නේ අපි කාගෙත් පිරිමි ගැහණු එහෙම ભેදයක් නැහැ. වටේ ඔළුව වටේ රාමුවක් තියෙනවා ස්ථිර ප්‍රදේශයක්. එතකොට අපි කරන්නේ මේ වටේ ස්ථිර ප්‍රදේශයෙන් ප්‍රයෝජනයක් ගන්නවා. එතනින් කෙස් මුල් බෙදනවා. එතකොට එතන පෙනුමට අඩුවක් නැහැ. නමුත් ඒ කෙස් ගත්තාම ඒ මුල් වලින් අපිට පුළුවන් උඩ අඩුවක් නෙලන්න. අන්න අපි ඒක තුර්කියේ Sapphire ක්‍රමයට කරොත් තුඟක් ඝනකමට අලංකාරව ස්ථිරව ඒ කියන්නේ මේ වැවෙන කෙස් දෙන්නේ ස්ථිරව කෙස් ටික ආයෙ තරම් දෙන්න පුළුවන්. ඒක ස්ථිරවම දිගටම වැවෙනවා. ඒතර කපන්න දිගටම වැවෙනවා. එතකොට වටේ අඩු වෙන්නේ නැහැ. උඩ අවුතෙන් කෙස් වර්ධනයක් වෙනවා. මේක අපිට ඕන විදිහකට ඕගොල්ලෝ කැමති විදිහකට කැමති පෙනුමක් දෙන්න හිටවන්න පුළුවන්. අපේ ක්ලිනික් එකේ අපි තව විශේෂ දෙයක් කරනවා. අපි කරන්නේ අර තියෙන කෙස් ටික ආරක්ෂා කරන්න නොමිලේ ප්‍රතිකාරයක් දෙනවා Finasteride 0.25 ඔක්සිජෙට් එක. මේක තමයි ලෝකේ තියෙන අලුත්ම බෙහෙත කෙස් යෑම පාලනය කරන්න. and ඒක ඇමරිකාවේ FDA එකෙන් රෙජිස්ටර් කරලා තියෙන FDA ආයතනයෙන් තමයි ඇමරිකාවේ ඖෂධ රෙජිස්ටර් කරන්නේ. එතකොට ඒ බෙහෙත ඇමරිකාවේ පාවිච්චි කරන බෙහෙතක්, අලුත් බෙහෙතක්. ඒක පිටරටින් ගෙන්න ගන්න පුළුවන්. ඔයගොල්ලෝ ඉන්ටර්නෙට් එකේ හොයලා Finasteride 0.25 ඔයගොල්ලෝ හොයන්න ඕන මිනොක්සිඩිල් රහිත එක. මොකද මිනොක්සිඩිල් පාවිච්චි කරොත් කාලයක් ඒක නැවතුනම කෙස් යන එක ඉක්මන් වෙනවා. ඉතින් මේ බෙහෙත ගන්න එපා. Pure Finasteride 0.25 එක හොයාගන්න. ඒක පිටරටින් ගන්න ගියොත් රුපියල් 50000ක් විතර වෙනවා. ලංකාවේ කොහෙවත් ස්ටොක්ස් නැහැ. අපි ගාව විතරයි තියෙන්නේ. දැන් අපි ගාව ස්ටොක්ස් වෙනවා. අපි ඒ ස්ටොක්ස් අපේ ක්ලයන්ට්ස් වලට නොමිලේ දෙනවා. එතකොට උන්වහන්සේ ඇවිල්ලා මාසපතා ඔක්සිජන් එක හරහා ඒ ට්‍රීට්මන්ට් එක ගන්න පුළුවන්. එතකොට වෙන්නේ තියෙන කේස් වල වර්ධනයක් වෙනවා, සින්දු පව අඩු වෙනවා, හැල්න එක අඩු වෙනවා. and අපි ඒක නොමිලේ දෙන්නේ. එතකොට 50000ක් වර්ධන ට්‍රීට්මන්ට් එක නොමිලේ හම්බ වෙනවා. දැන් ස්ත්‍රී පක්ෂයට අපේ තියෙන වෙනම ට්‍රීට්මන්ට් එකක්. ඒක ස්ත්‍රී පක්ෂයට පිරිමින්ට අපි Finasteride 0.25 එක දෙනවා. ඒ දෙකම නොමිලේ දෙන්නේ. එතකොට ඉන් අමතරව කෙස් වර්ධනයට අවශ්‍ය පෝෂණ කොටස් සපයන්න අපේ තියෙනවා බැලන්ස් කියලා ප්‍රොඩක්ට් එකක්. ඒකත් පිටරට තියෙනවා. බැලන්ස් යුනිවර්සිටි කියලා කම්පැනි එක කරන්නේ පිටරට. ඒක රුපියල් 80000ක් විතර එනවා මාසෙට. අපෙන් නොමිලේ සැම්පල් ගන්න පුළුවන්. අපේ ඒ සැම්පල් තියෙන කාලේ ඇවිල්ලා ගන්න පුළුවන්. ඒක තියෙන්නේ ආහාර වලට මිශ්‍ර කරන්න. හරි රහයි, හරි ගුණයි. ඒකෙන් වෙන්නේ කෙස් වල වර්ධනයක් වෙනවා. පානය කරන්න ටී එකකුත් තියෙනවා. ඒකත් ගන්න පුළුවන්. ඒක උදේට හරි තමන්ට ඕන ලාට ගත හැකියි. ඒ දෙක බැලන්ස් කියලා එන්නේ. අනේ එකෙන් කෙස් වලට අවශ්‍ය ඛනිජ, විටමින ඒ සේරම හම්බ වෙනවා. එතකොට ඒක අපෙන් ඇවිල්ලා නොමිලේ ගන්න. දැන් මේ ඒක ගත්තාම තව වෙනසක් වෙනවා. ඔයගොල්ලෝ තේරෙයි ඒක කාලයක් ගත්තාම ඇඟේ බර අඩු වෙනවා කියලා. ඒ කියන්නේ මහත තරබාරුකම අඩු වෙනවා. මොකද ඒ බෙහෙතෙන් තව මේ ඒ මීල් සප්ලිමන්ට් එකෙන් තව වාසියක් තියෙන්නේ බෙහෙත් ගන්න නැතුව අපේ තියෙන සීනි ප්‍රමාණය. මොකද අපි පිෂ්ඨ කෑවම අපේ සීනි ප්‍රමාණය වැඩි වෙනවා එන්න. ඉතින් අර සීනි ප්‍රමාණය පාලනය වෙනවා. එතකොට මේද නිෂ්පාදනයත් අඩු වෙනවා. එතකොට තරබාරුකම අඩු වෙනවා. එතකොට මේකෙන් කෙට්ටු වෙන්න පුළුවන් කියලා කියන්නේ. එතකොට කෙස් වැවෙනවා. මේ කෙස් ඝනකම් වෙනවා. ඒකත් එක්කම කෙට්ටුත් වෙනවා.
ඉතින් කෙස් සම්බන්ධ උපදෙස් ඕන නම් අපිට අමතන්න 076 99 65 660 074 360 0671 කෙස් ටික ගලවලා ඉවරයි. ඊට පස්සේ ඔක්කොම කෙස් ටික ගැලෙවුවා. ඒකට දල වශයෙන් පැය 3ක් වගේ කාලයක් ගියා. දැන් අපි කරන්න හදන්නේ ඒ ගලවපු කෙස් ටික හිටවන්න හදන්නේ. හිටවන්න කලින් අපි හරියටම ලයින් එක ඇඳ ගන්න ඕනේ. කෙස් ටික ගලවලා ඉවරයි. ඒකත් ආටිස්ටික්ලි අඳින්න ඕනේ. ඒකට දල වශයෙන් පැය 3ක් වගේ කාලයක් ගියා. අපි බලමු දැන් අපි කරන්න ඒක ඇඳලා හිටවලා ගලවපු කෙස් ටික හිටවන්න හදන්නේ. හිටවන්න කලින් අපි හරියටම ලයින් එක ඇඳ ගන්න ඕනේ. ඒකත් ආටිස්ටික්ලි අඳින්න ඕනේ. අදලා ඉවරලා හිටවන්න ඕනේ. බලමු ඒක ඇඳලා හිටවලා දැන් බලන්න මගේ ෆස්ට් මේ වගේ ස්ටෙප්ස් තුනක් අපි කරන්න හිතාගෙන ඉන්නේ. මේ පැත්තේ ෆස්ට් පළවෙනි ස්ටෙප් එකෙන්ම ඊට පස්සේ ડોකියුමන්ට්ස් කරා. ඒ කියන්නේ දැන් මට යාලයින් එකක් ආවා. මෙතන අපි චෙස් 10000කට ආසන්න. ඒ කියන්නේ දාගේ යාලයින් 30ක් නෙමෙයි හරියට බලන්න. මගේ යාලයින් අඩුවෙන්න මේ වගේ ස්ටෙප්ස් තුනක් අපි කරන්න හිතාගෙන ඉන්නවා. ෆස්ට් දැන් පළවෙනි ස්ටෙප් එකෙන්ම මේ සර්ජරි ස්ටාර්ට් එක. ඒ කියන්නේ දැන් මට යාලයින් එකක් ආවා. උදේ අපි පටන් ගත්තේ. ඒ කියන්නේ මගේ 10 යාලයින් 30ක් දැන් හරියට 35 විතර. ඒ කියන්නේ පැය යාලයින් අඩුවෙන්න අපි පැය 3ක් හිටවන්න ගියා. ඉතින් කිසිම අපහසුතාවයක් මේ සර්ජරි දෙන්නේ නැහැ. කිසිම કોઈ කියන දේවල් හරිම සරලයි. ඒකුත් නෙවෙයි. අපි අවසානයේ මේ පුංචි තාක්ෂණික 10ට. ඉතින් දැන් ඉවරනවා අපි දැන් ඉස්සරහට වැවෙන්න දාන්නේ. ගාන්ට ඊට පස්සේ දවසක් ගිහින් ගලවන්න ගියාගේ පැය ළමයි ගියා නම් විශේෂයෙන් කිසිම අපහසුතාවයක් යායක දෙන්නේ නැහැ. මේ કોઈ කියන තරම් මහාලු දෙයක් නෙවෙයි. හරිම සරලයි. මේ වසන්ති තාක්ෂණික ඒකට හොඳට බලමු අපිට ඉස්සරහට වැවෙන්න දාන්නේ. දැන් ගාන්ට කොටයි සීන් දවසක් ගිහින් දැන් මේක මම මේ ලයිව් කරනවා තමයි දැනගන්න අපි මම අනුගාමීක දවස් පහක් මේක අප්ඩේට්ස් දෙනවා වෙන්නේ ඇදිනා ඒක හැල්ල තමයි සම්පූර්ණ ඉස්සරහට තිබෙනවා අප්පර ඉස්සරහට ඉන්නවා කොහොමද අපි එන්න පටන් ගන්න දැන් මොකද කියන්නේ අවුරුදු 60 කොල්ල ගැන මොකද දැන් කියන්නේ මේක මම අවුරුදු 60 කොල්ලෙක් වුණාම පස්සේ අපි මම අනිවාර්යෙන් දිනපතා මේක අප්ඩේට්ස් දෙනවා කොහොමද මේක පාවිච්චි වෙන්නේ මේක සුලා සම්පූර්ණ ඉස්සරහට අපි දෙනවා අප්පර ඉස්සරහට කරලා කොහොමද වෙන්නේ දැන් මොකද කියන්නේ අවුරුදු 60 කොල්ල ගැන මොකද දැන් කියන්නේ දැන් මේ අවුරුදු 60 කොල්ලෙක් වුණාම මේ හිස් කිස් අස්වද්දන ආශ්චර්ය සේවයයි කේෂා ට්‍රාන්ස්ප්ලාන්ට් මේ හිස් කිස් අස්වද්දන ආශ්චර්ය සේවයයි KeshaTransplant